නමුත් සීතා දේවයට මහාරාවණයන්ට සිහිය එනතුරු ඉන්ඩ ආයු කාලයේ තිබෙනෑ. මහාරාවණයන් ගැන ලොව අධ්‍යාත්මික බලය වැඩිපුර මුකහගත් එකම මිනිසා එහෙම අයයි බිහි වෙන්නේ. එහෙම අයව ලෝ පවතිරතු එහෙම අයගේ සිව්ව නරක් වෙන්නෙත් නෑ. බඹරු මීමැස්සු මහා රාවණ මාලිගාවේ සඳළු තලයේ ඉඳලා මාලිගාවේ ඇතුළේ තියෙන බලතල නිලතල වෙද හෙදකම් අපිට දෙනවා. අමතක කරන්න එපා, ගම්බාර හූරියන් දෙයියෝ ගමින් ගමට වඩින්නේ, ඒ සියලු ක්‍රියාකාරකම් වෙන්නේ මං වසර ගණනාවක් තිස්සේ ඇහෙන් දකින නිසා කියන්නේ, දන්න නිසා කියන්නේ. හොඳින් මේ නියම් ගම්දුර කියන මේ මාලිගා පර්යන්තේ ඉඳලා සඳළු තලේ මං දකින්න එතනින් එලි පිට වෙනවා. මෙතනින් එලි පිට වෙනවා. ඔව්, විහිදෙනවා. ඉතින් මට පේන විදිහට ඒක තව අයට පෙන්වන්නත් මට හැකියාව තියෙනවා. සමහර කියනවා දේවතයිලි කියලා. මං ඒව දන්නේ. මහා රාවණයන් ලොව ප්‍රථම පරමාණු බලය උපයෝගී කරගත්තු මනුස්සයා. අයිබ දර්ශෝත්ස් බලන හැමෝටම, අපි දැන් මේ සිටින්නේ කර්ණගල රාවණ රජුරුවන්ගේ මාලිගාව. පාමුල කිව්වොත් මං හිතන්නේ නිවැරදි. මං ඔබට පෙන්වන්න කැමති, අපි මෙහි හැමතැනකම සඳහන් කරා මේ මාලිගයේ පුරාවට කිසියම් නිර්මාණයක් කර තිබෙනවා. මේව ස්වභාවික පිහිටීම් නෙවෙයි, මේ නිර්මාණයක් කර තිබෙනවා නම් ඒ නිර්මාණයට කිසියම් බදාමයක්, අපි සමහර තැන්වල කිව්වා බටර් වගේ දෙයක් කියලා. ඉතින් මේ ගල් එකතු කරලා බදාමයක් හදලා මේ බදාම වලින් තමයි මේ ගල් නිර්මාණය කරලා මෙහි කිසියම් නිර්මාණයක් කර තිබෙන්නේ. මතක තියාගන්න, අපි ඔබට පෙන්වන්නේ මේ වසර 5000කට එහා ගිය අතීතයක්. වසර 100ක් 200ක් නෙවෙයි, වසර 5000කට එහා ගිය අතීතයක නටබුන් තමයි අපි ඔබට මේ පෙන්වන්නේ. ඒ නටබුන් ගලින් කරපු නිසා ඉතුරු වෙලා තියෙන ශේෂවුණු නටබුන් වල ශේෂුණු කොටස් තමයි අපිට ඔබට පෙන්වන්න වෙන්නේ. මේ ශේෂුණු කොටස් වලින් අපි කියෝගමු අපේ ඉතිහාසය, අපි හොයාගෙන යමු අපේ ඉතිහාසය, මේ කැලෑවට ගිය වනවැදුණු ඉතිහාසය හොයාගෙන යමු. මම ඔබට පෙන්වන්නම් වසර 5000කට එහා අපේ හෙළයන් භාවිතා කරපු බදාම. එහෙමත් නැත්නම් සමහරක් විට ඔබ දැකලා ඇති ඔබේ ගෙදර ඔබේ නිවසේ ස්ලැබ් එකක් කොන්ක්‍රීට් එකක් දානවා නම් මෙන්න මේ වගේ බදාම තට්ටු. මේවා වර්තමානයේදී යදුව බදාම නෙවෙයි. මේ නිර්මාණයක් කරන්න කිසියම් බදාමයක් යොදා තිබෙනවා. මේ තිබෙන්නේ ෆවුන්ඩේෂන් එකට ගත්ත ගල් වලට මේ තිබෙන්නේ යොදා තිබෙන බදාම. ඔබට පේනවා ඇති ලංකර බලන්න පුළුවන් කිසියම් සිමෙන්තියක්ද මැටියක්ද මේ ගල් එකින් එක මිශ්‍ර වෙලා මේ බදාම යොදලා මේ එකින් එක කිසියම් මුලකුත් ගිහිල්ලා තිබෙනවා මේ බදාම ඇතුළේ. මේ මතක තියාගන්න, අපි ඔබට මේ පෙන්වන්නේ වසර 5000කට එහා අතීතයක්. ඒ වසර 5000ට එහා අතීතයේ දැන්ට ඉතුරු වෙලා තියෙන නටබුන් පමණයි. ඔබට අපිට මෙහි මාලිගා පෙන්වන්න විදිහක් නැහැ. මොකද වසර 5000ක් යද්දී මාලිගයක් ඉතුරු වෙන්නේ නැහැ. ඉතුරු වෙන්නේ මේ නටබුන් නැත්තම් ශේෂ කොටස්. ඒ ශේෂ කොටස් තමයි අපි ඔබට පෙන්වන්න වෙන්නේ අපේ ඉතිහාසයේ ටිකක් හෝ කියවගන්න, ඉතිහාසයේ ටිකක් හෝ ඔබ වෙත අරගෙන එන්න, අපේ ප්‍රෞඩි ඉතිහාසයේ පෙන්වන්න. ඒ ප්‍රෞඩි ඉතිහාසයේ පෙන්වගෙන යන ගමනේ තමයි අපි මේ දැක්කේ. මේ ඔබට පේනවා ඇති
වසර 5000කට එහා අපේ හෙළයන් යෙදුව බදාම එහෙම නැත්නම් කොන්ක්‍රීට් තාක්ෂණය අපේ හෙළයන් සතුව තිබ්බා. මේ බදාම තාක්ෂණය අපේ හෙළයන් සතුව තිබ්බා කියන එක මනාව පැහැදිලි. මේ තරම් විශාල ගල් පර්වතයක් මෙතන පිහිටවන්න මෙහි ගල් මුක්කු යදවලා තිබෙනවා. මේ තවත් ගල් මුක්කුවක්. මෙතන අපිට හොඳට පාදලා බලන්න පුළුවන් මේ ගල් සියලු මුක්කු වලට මෙතන ෆවුන්ඩේෂන් එකක්. එහෙම නැත්නම් අත්තිවාරමක් යොදා තිබෙන ආකාරය මනාවට බලා ගන්න පුළුවන්. ඒ අත්තිවාරම එකින් එක ගල් හා වෙන විදිහට එකින් එක ගල් ඇලවෙන විදිහට කිසියම් බදාමයක් මේ තිබෙන්නේ. මේ බදාමේ අන්තර්ගතයි සියුම් වැලි කැට, සියුම් ගල් කැට, ගල් කැබලි, මේ සියල්ලම මිශ්‍ර කරලා අනලා හොඳට යොදපු බදාමයක් තමයි, ශක්තිමත් යොදපු බදාමයක් තමයි. බලා ගන්න පුළුවන් වසර 5000ක් ගිහිල්ලත් මේ බදාමේ තාම ශක්තිමත්. සමහර කොටස් ගැලවිලා ගිහිල්ලා තිබෙනවා, සමහර කොටස් මේ ආකාරයට දිරාපත් වෙලා තිබෙනවා. නමුත් බදාමේ ශක්තිමත් මේ ගල් ඒ විදිහටම දැවැන්තව තිබෙනවා. රැවුණ ඇත්තරම මේ මහගන අන්ධකාරය මැදින්, මේ මහගන වනාන්තරය මැදින් අපි යනවා තවත් සුවිශේෂී තැනක් ඔබට පෙන්වන්න. පොඩ්ඩක් රැවෙනවා, ගමන දුෂ්කරයි. කැලේ මැදින් යන්නේ. ඔබට පේන මැදි වටපිටාව රැ වෙලා තියෙන්නේ. ලයිට් ගහගෙන යනවා. යම් බලන්න. පරවරදුන්නේ පේනවනේ මහ රෑ. අපි හොයාගෙන ආවෙ ඉන්න රෑවිච්ච හින්දා පේනද? අපි මේ රෑ වුණ ඇත්තරම මහ රාවණ රාජධානියේ මහ රාවණයන් ඇතුළු සීතා, විභීෂණ, රාම මේ සියලු දෙනාගෙම පාස්පර්ශය ලැබුණු පඩිපේලි. මේ සියලු පඩිපේලිවල මහා රාවණයන්ගේ, සීතා දේවියගේ, රාමගේ, මන්දෝදරි දේවියගේ, විභීෂණගේ මේ සියල්ලොන්ගෙම පාස්පර්ශය ලැබූ පඩිපෙල් තමයි මේ ඔබ දකින්නේ. මේ තිබෙන්නේ පඩිපෙල් පිහිටවා තිබෙන ආකාරය. ප්‍රාග් ඓතිහාසික යුගයේ අපිට අවුරුදු කොච්චරක්ද කියලා කියන්නට බැහැ. වසර 5000කට එහා අතීතයක්. මේ අතීතයේ තුල සැඟවුණු කතා තමයි මේ මාලිගයේ භූමිය පුරාවට තිබෙන්නේ. අපි දැන් සුවිශේෂී ස්ථානයකට පැමිණලා තිබෙන්නේ. මේ ඔබට පේනවා පඩිපෙල්. මෙතනින් උඩට තිබෙන පඩිපෙල්. ඉතින් මේවා එලිපෙහෙලි කරගන්න ඕනේ. මේ තිබෙන්නේ මෙතනින් උඩට දිනුණු පඩිපෙල. මේ පඩිපෙල් වල එදා මහා රාවණයන්ගේ, සීතා දේවියගේ, විභීෂණ මේ ඇතුළු මේ සියල්ලෝගෙම, මේ රාජධානී සිටි සියල්ලෝගෙම පාස්පර්ශය ලබන්න ඇති මේ පාපඩිපෙල්. මේ පාපඩිපෙල් උඩ පාස්පර්ශය ලබාගෙන ඇවිදගෙන යන්නට ඇති මෙතනින්. අපි දැන් මාලිගාව ආසන්නයේ සිටින්නේ. අපිට රෑ වුණාද පොඩ්ඩක්? කොහොම හරි මේ දේ ඔබට පෙන්වන්න ඕනේ හින්දා මොකද මෙහි වැඩසටහන් ගණනාවක් තිබෙනවා.
ඉතින් රෑ වුණත් මේ දේවල් කොහොමහරි ඔබත් එක්ක බෙදා හදා ගන්න ඕනි නේද තමයි අපි මේ මා රෑ මහ රෑ කියලා නොතක මේ පිඹුරු දිවියෝ මේ සතුන් සිටින මේ ඝන කැලෑව මැද්දෙන් මේ මහ රෑ එන්නේ මේ ඔබට හොඳට බලා ගන්න පුළුවන්. මම ඇත්තටම පින් කරලා තිබෙනවා මහා රාවණයන් ඇතුළු මේ මාලිගාවේ සිටි විශේෂ පුද්ගලයන්ගේ පිය සටහන් පාද ස්පර්ශනේ ලැබුණු මේ පියගැටපල් මේ පියගැටපෙළවල් ස්පර්ශ කරන්න මේ පියගැටපෙළවල ඇවිදගෙන යන්න මට හිතෙනවා මාත් පින් කරලා තියෙනවා මාත් වාසනා කරලා තියෙනවා කියලා බලා ගන්න පුළුවන් ඔබට අද පියගැටපෙළවල් කිහිපයක් මෙතන අපිට ඔබට පෙන්වන්න පුළුවන්. මේවා ඉතින් ඇත්තටම එලිපෙහෙලි කරලා ගත්තොත් මෙතනින් උඩට දිවුණු පඩිපෙළක් පඩිපේලියක් තමයි බලන්න පුළුවන් මේ පඩිපෙල් දිගේ එදා මහා රාවණයන් සීතා දේවිය ඇතුළු මේ සියලු දෙනාම ඇවිදගෙන යන්නේ නැති පාද ස්පර්ශය ලබන්නේ නැති මේ පඩිපෙල් මීට වැඩිය ලස්සනට තියෙන්නේ නැති ප්‍රාග් ඓතිහාසික යුගයේ ඉතිහාස තමයි අපි ඔබට මේ පෙන්වන්නේ. ඉතින් අවුරුදු කීයක්ද කියලා කියන්න බෑ අපි දන්නෙත් නැහැ. කොච්චර පැරණි ඉතිහාසයක්ද අපි ඔබට මේ පෙන්වන්නේ. ඉතිහාසයේ නටබුන් ශේෂුන් නටබුන් තමයි අපි ඔබට මේ පෙන්වන්නේ මේ පඩිපෙල් දිගේ ඇවිදගෙන යන්න මාත් පින් කරලා තියෙනවා මාත් වාසනාවන්තයි කියන දේ තමයි මෙතනට ආම හිතෙන්නේ. මෙතනින් පහළට බැලුවම විශාල පර්වතයක් එතකම මේ දෙපසම තිබෙන්නේ විශාල පර්වත පහළට ඇවිදගෙන යන්න පුළුවන් හරි අපූර්වට සැකසූ පඩිපෙලක් මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. දෙපැත්තෙන් තිබෙන්නේ විශාල පර්වත දෙකක් මේ ගල් පර්වත දෙක මැද්දෙන් තමයි උඩට දිවෙන්නේ මේ පඩිපෙල. මේ පඩිපෙල දිගේ තමයි මෙතනින් ඉහළට යන්න පුළුවන්. අදරත් ඔබට බලා ගන්න පුළුවන් පඩිපේලි මේ ඉතුරු වෙලා තිබෙනවා ශේෂ වෙලා තියෙනවා නටබුන් විච්ච පඩිපේලි බලන්න පුළුවන්. ඉතින් මේ ගල් පර්වත දෙක මැද්දෙන් උඩට දිවුණු පඩිපෙලගේ තමයි අපි ඔබට පෙන්වුවේ. පඩිපේලි හරහා මෙතනින් උඩට දිවුණු විශාල පඩිපෙලක් තිබෙන්නට ඇති මේවා එදා මීට වැඩිය ලස්සනට තිබෙන්නට ඇති මීට වැඩිය නිර්මාණාත්මකව තිබෙන්නට ඇති මේ වගේ මෙහි සිටි රාජකීයන් ඇවිද යන්නට ඇති රාජකීයන්ගේ පාස්පර්ශය නිබදව නිරන්තරයෙන් මේ පඩිපේලි ලබන්නට ඇති ඒ පඩිපේලි මත සිට තමයි අද ධනුෂ් ලොග්ස් හරහා අපි ඔබට මේ කතා කරන්නේ මේ මහ රෑ වුණත් මේ ස්ථානයට ඇවිල්ලා තව ඔබ හිතන්නේවත් නැති ඔබට හිතා ගන්නවත් බැරි වටිනා කියන දේවල් රසක් මේ භූමියේ තිබෙනවා එකින් එක අරගෙන එන්නම්. දුෂ්කර ගමනක අපි මේ යන්නේ දුෂ්කර ක්‍රියාවක් අපි මේ කරන්නේ අපේ වචනයෙන් කිව්වොත් පට්ටක් හට්ටක් කන්නේ. අපි ඔබට කොහොම හරි මේ දේවල් එකින් එක පෙන්වන්නම්. අපි එකින් එක මේ ගැටලු විසඳාගමු ලියාගමු. ඔබට පේනවා මේ මහ රෑ වුණත් අපි ඇවිල්ලා පාදගත්ත පඩිපේලි මෙහි රාජකීයන් අතීතේ ඇවිදගෙන ගිය පඩිපේලි තමයි මේ මතුවෙන්නේ එකින් එක. කවුද මේ එකින් එක අපි පාදන්නේ මේ මාලිගාවේ රාජකීයන් ඇවිදගෙන ගිය පඩිපේලි ප්‍රාග් ඓතිහාසික යුගයේ කොතරම් අපූර්වවට මේ රාජධානිය තිබෙන්නට ඇද්ද කොතරම් අභිමානයෙන් මේ රාජකීයන් ඇවිදගෙන යන්නට ඇද්ද මේ සියලුම රාජකීයන්ගේ පාද ස්පර්ශය ලැබූ පඩිපේලි තමයි අපි මේ එකින් එක පාදන්නේ. සල්ලි දෙන්න බෑ ගන්නවනේ මේ සල්ලි ටික ගහලා යනවා ඉරකි කරන්න ඕනේ පඩිපෙල්නේ. අයිබෝන් ධනුෂ් ලොග්ස් බලන හැමෝටම අද ටිකක් කලින් ආවා. නමුත් මේ රාජධානියේ ඇවිදෙද්දී රෑ වුණා. විශේෂ තැන් කීපයකට අපිට යන්න සිද්ධ වුණා. ඒ තැන් වලට ගියා.
දුෂ්කර ගමන් මැද්දෙන් ගිහිල්ල කොමරි කාලය ගෙවුණ රෑවුණ රෑවිච්චක හොඳයි ඔබතුමත් එක් කතා කරන්න හිතුණා. ඔව් කියන්න කොපිටද මේ ගිය තැන් ටික ගැන වචන ටික. නිසල රෑක එතුළ මේ රාත්‍රයේදී සීතා දේවිය මහා රාවණයන් මේ රාජධානය තුළ පාස්පර්ශය කරන්න ඇති මේ භූමිය. ඔව් මංර පුංචි පුංචි කතාවක් අහන්න කැමති. මේ රාත්‍රියේ සීතා දේවිට අසාධාරණයක් වුණාද? කාගෙන්ද? කාගෙන් හරි සීතා දේවි තනි වුණාද කවදාද? සීතා දේවිය මේ රාජධානිය පාලනය කරේ තනි වෙලා තමයි. තනි වෙලා. ඔව්. තනි වෙලා තමයි මේක පාලනය කෙරෙන්නේ. ඒ කියන්නේ මේ සියලු රාජධානිය එක්තරා දිනයක සීතා දේවිය විසින් පාලනය කරා. ඔව්. සෑහෙන කාලයක් පාලනය කළා. සීතා දේවියගේ ඇවැමෙන් පස්සේ තමයි මහා රාවණයන්ගේ ස්ත්‍රී දේහය මృతදේහයක් වෙන්නේ. ස්ත්‍රී මృతදේහයක් වෙන්නේ. සීතා දේවිය හිටියනම් ඒක වෙන්නේ නැහැ. නමුත් සීතා දේවියට මහා රාවණයන්ට සිහිය එනතුරු ඉන්න ආයු කාලය තිබ්බේ නැහැ. මහා රාවණයන් කියන්නේ ලොව ආධ්‍යාත්මික බලය වැඩිපුරම උකහාගත් එකම මිනිසා. එහෙමයි ආයි බිහි වෙන්නේ. එහෙම අයව ලෝ පවතිරතු එහෙම අයගේ සිව්ව මරක් වෙන්නෙත් නෑ. ඒක මේක රහස. ඔව් මේ මහරෑ අපි මේ වනය මැදින් ගිහිල්ලා අපිට හමුණා ගල් පඩිපේලියක්. ඔව් මේ ගල් පඩිපේලිය මං හිතන්නේ වසර ගානක් පැරණි. පස් කඳු කඩාගෙන ඇවිල්ලා සෝදගෙන ඇවිල්ලා මේ ගල් පඩිපේලි පස් වලින් වැහිලා තිබුණා. නෑ ඔවා විනාශ වෙලා නෑ. මේකේ රාජධානී කිසිම නටඹු වල කිසිම තැනක විනාශ වීමක් වෙලා නෑ. ඒවා ඒ විදිහට කාලේ වැලි තලාවෙන් බැසී ගිහිල්ලා තියෙනවා. ඔය ඉඳන් නිරුපද්දිත නිකලල්. ඔව්. මේකේ නිදන් මුරු ඉතින් හීන දකිනා ඉන්න ඒ අයත් පොඩි පොඩි තැන්වල ඔය චූටි චූටි ගල්වල බඩහැලකමට ඒ තිබ්බ අක්ෂර අකුරු විනාශ කරලා තියෙනවා. ඒක පූඩලුවේ පොලිසියක් දන්නවා. ඒ කට්ටියත් පූඩලුවේ පොලිසිය දන්නවා. CID එකක් දන්නවා. තාම ඇක්ෂන් එකක් නැහැ. ඒ අය මේ රාජධානී ගෙවල් හදාගෙන ඇවිල්ලා මේ රාජධානී තිබ්බ නටබුන් වල පුංචි පුංචි සලකුණු දැකලා නිදන් හොරුත් එක්ක සම්බන්ධ වෙලා මන් දන්නවා ඒ හොරු ඔක්කොම එකතු වෙලා ඒවට බෝර දාලා කැඩුවා. පූඩලුවේ පොලිසිය එක දන්නවා. ඒ අයගෙන් සමහරක් කට්ටිය මේ මහදේවලේ බාරකාරයෝ වෙන්න හදනවා. ඒ අය පිටිපස්සෙ දේශපාලඥයෝත් ඉන්නවා. ඒවා ඉතින් අයියා මල්ලි වාගේ දේශපාලඥයෝ රටේ ඉන්නවනේ. ඒගොල්ලෝ ඒ ගනුදෙනු බලාගද්දි මම දෙවියන්ගේ රාජකාරිය කෙරුවා මම ඉතින් දේශපාලනයට නෑනේ. එතකොට දැන් අපි අර ඇවිදගෙන ගිය පඩිපේලි අපි දැක්ක පඩිපේලියක් අපිට මතු වුණා. මේ පඩිපේලිය දිගේ අපි මතු කරලා ඇවිදුණා. එතන ඉඳන් අපි කතා කරා මේ පඩිපේලිය දිගේ මහා රාවණා සීතා දේවියගේ පා ස්පර්ශ වෙන්නේ නැද්ද? මේ වගේ ඇවිදගෙන යන්නේ නැද්ද? ඉතින් ඒ අයගේ පාදවලින් ස්පර්ශ වෙන්නේ නැත්තම් මාලිගාවේ පඩිපෙළ මේ රංජන් ඔය ඉන්නේ රාජිත ඒ වගේ අයගේ පාද ස්පර්ශ වලින් ගියේ නෑ ඕකට. මේ පඩිපෙළ වික්‍රමසිංහගේ මංගල සමරවීරගේ රවි කරුණානායකගේ පාද ස්පර්ශ ඌ ඇතිලා නෑ. ඌ ඇතින් රාවණා සීතා ලක්ෂ්මණ පසු කාලේ රාමා කුම්භකරණ මේ කියන සියලු චරිත මේ කතා වෘතාන්තයේ සියලු චරිත මහත්යෝ ලැජ්ජයි කියන්නේ මම පඬිතෙක් වෙන්න කියනෝ නෙමේ. මහාචාර්ය පරණවිතාරක මියගොස් ඉන්න මං වැඩිපුර කියන්නේ නමුත් මං දන්නේ එහෙම නොකිය ඉන්නත් මේ සෙනරත් පරණවිතාරකගේ ප්‍රකාශය තමයි මේ රාවණ රාම කියන්නේ මේ අහස ඒ කියන්නේ වැහි බලාකුළු රාම රාවණ වැහි බලාකුළු ඒ දෙන්න රණ්ඩු වෙනවා. රණ්ඩු වෙනකොට වැහි බලාකුළු අඬනවා අකුණු ගහනවා රාම සැරය. රාමයි රාවණයි යුද්ධ කරනකොට තමයි අකුණු ගහනවා කියන්නේ. ඊට පස්සේ වැස්ස එනවා. සීතා කියන්නේ නගුල. ඒ කියන්නේ අකුණු ගහන හින්දා ඒ රාම රාවණ සටන කියනවා. අහස ගොරවනකොට අකුණු ගහනකොට රාම රාවණ සටන කියලා සෙනරප්පරණ විතරනේ ඒක කියනවා. ඊළඟට වැස්ස වහිනවා. ඊට පස්සේ මිනිස්සු ගෝවිතැන් කරනවා. ඒ ගෝවිතැන් කරන්න භාවිතා කරන නගුලට තමයි සීතා කියන්නේ. මේම කතාවක් තමයි මේ සෝබාදහමේ මේ වාල්මිකී මුනිවරයා කාව්‍යමය සාහිත්‍ය ග්‍රන්ථයෙන් කියන රාමායනය කියලා පුරාවිද්‍යා චක්‍රවර්ති කියාගෙන හිටපු සෙනරත් පරණවිතාරණ තමයි මිනිස්සු ගරු කරන එක කමක් නැහැ. යකින් වැඩක් උනා රටට. එයා එහෙම කිව්වා.
එහෙම කිව්වට පස්සේ ඔක්කොම පෙරලන්නේ මම මේ කතාව හොයන්නේ. ඉතින් මට කියන්න දෙන්නේ සෙනරත් පරණ විකාරණ තමන්ගේ නොහැකියාව වසා ගන්න හා ඉදිරියේදී කවුරු හරි කෙනෙක් ඇවිල්ලා මේවා හොයාගෙන ඇත්තේ ලිමුනොම මගේ නොහැකියාව ඉලිවේ කියලා හිතලා ඒ සෙල්ලිපි කුටු කුටු ගාලා කට කට ගාලා කටු වලින් කැපුවා. ওই කතාව දන්නෝ පතිරාරච්චි මහත්තයා. ওই කතාව දන්නවා සූර්ය ගුණසේකර මහත්තයා. ඔය කතාව දන්නව මං හිතන්නේ තිලක් කන්දිකම මහත්තයා. ඔය කතාව දන්නව ගයන් සඳ කැලුම්. ඔය කියන කා එක්කම මං තරහ නෑ. ඔය ඔක්කොම රාවණයන්ට ණය ගැති මිනිස්සු. ඔය ඔක්කොම හෙළ සිංහලයෝ. ඔය ඔක්කොටම ඕනේ උනේ අපේ ඇත්ත කියන්න ඕක පණිවිඩයක්. ඒගොල්ලන්ට තිබ්බ පණිවිඩයක්. අර රාවණා බලේ ආමුදුරුවන්ගේ පන්සලන මං දවල් 12ට පැන්නේ. කොහොමද රාවණා බලේ දාගත්තේ? ඉතින් ඒක යාට තියෙන උරුමයක් මං කතා කරද්දි තේරුණා. ඉතින් මොකක් කරි මගේ විතරක් නෙමෙයිනේ මහරාවණයන් මේ අපි ඔක්කොගම. ඉතින් ඒ හින්දා අපි මම ඔය ඔක්කොටම කියන්නේ දන්නේ නැති ඒවා අතින් දාන්න එපා. කතාව රාමායණයෙන් ගලන් ඉන්නේ. මේ ඔක්කොගම කතාවේ නන් ටික එකයි. මේ නන් ටික එකයි වාල්මිකීගේ කතාව බයිලා ඒ උනාට නන් ටික තමයි ඔක්කොගම පොත්වල ලියවෙන්නේ. ඔය කොයි කවුරුත් හිතන්න ඕනේ තමුන් උගත්තු නෙමෙයි. මිනිසා මිය යන මොහොත දෙක්ම ශිසුයි. ජේෂ්ඨත්වයේ තියෙනවා පරිණත භාවයේ තියෙනවා ඒවට ගරු කරනවා. මම එහෙම ගරු කරන කෙනෙක්. නමුත් ඒගොල්ලෝ මේ රාවණ සීතා අපේ ඇත්ත අපේ සිංහලකම අපේ හෙළකම සිව්හෙළේ ගැන අතරනම් ඔප්පුඩි අප්පුඩි යන්න ගත්තා. ඒක මට දිරවන්නේ නැහැ. ඇත්ත ඇති සැටියෙන් දෙන්න ඕනේ ලෝකෙට. උත්තරීතර ගරු අධිකරණයේ දෙවලක් ඒ දෙවලක්ම විය යුතුයි. උත්තරීතර ගරු අධිකරණයේ පිහිටලා තියෙන ස්ථාපිත කරලා තියෙන්නේ අසාධාරණයට ලක්වන්න සාධාරණ ඉෂ්ට කරලා දෙන්න. අයුක්තිය සිදුවුණු අයට යුක්තිය ඉෂ්ට කරලා දෙන්න. එහෙනම් ගරු අධිකරණයේ දෙවලක් විය යුතුයි. ඒ දේශපාලනේ අතකොළුවක් වෙන්න බෑ. උත්තරීතර ගරු අධිකරණයේ උත්තරීතරත්වය මම හොඳට දන්නවා. මම ඒක අත්විඳලා තියෙනවා. මම උත්තරීතර ගරු අධිකරණයටත් දණ්ඩ නීති සංග්‍රහයටත් ගරු කරනවා. මම ඒක හොඳට අඳුරනවා. උත්තරීතර ගරු අධිකරණයේ දෙවලක් කියන එක මම වගකීමෙන් කියන්නේ මගේ මේ මහා රාවණ දෙවුල මම නිල වශයෙන් ලෝකෙට ඉදිරිපත් කරලා තින්නේ උත්තරීතර ගරු අධිකරණ දෙවුලට බාරහාර වෙලා. ඒ අලුත් කඩේ දිසා අධිකරණයේ කෂේරුවා මගේ ජාතික පුවත්පත. මම මහා රාවණයන්ගේ පණිවුඩය ගරු විනිසුරුතුමියගේ අවසරයේ ඇතුමේ කරගෙන යන්නේ. ඒ නිසා උත්තරීතර ගරු අධිකරණ දෙවුලේ දියුරුම් ප්‍රකාශිතව තමයි දියුරුම් දීලා තමයි මම මේ මහා රාවණ රාජධානිය එළියට දෙන්නේ. මහා රාවණ දෙවියන්ව ලෝකෙට විහිදුවන්නේ. ඒ නිසා උත්තරීතර ගරු අධිකරණයේදී තමයි මගේ හැම ඇත්තක්ම එළියට එන්නේ. මගේ ව්‍යායාමය, මගේ ජාතිය, මගේ ආගම, මගේ රට. ඒක ලොකුම තැන තියෙන්න ඕනේ. දැන් අපි තවත් දැක්ක අර මේ බදාම තිබ්බා. එක්තරා විදිහකට අවුරුදු ගානකට කලින් යොදපු බදාම තට්ටු මේ ගැන මොකක්ද කියන්න තියෙන පුතෝ? මේ ගැන ඉතින් කියන්න තියෙන මුළු ලෝකෙටම රිලව් නොවී ජීවත් වෙන්න කියලා දුන්නේ සිව්වැලයෝ. නැත්නම් තාම රිලව්. මිනිසා පැවතින්නේ වානරයගෙන්. වනචාරි. වනේචාරිකා කරන්නේ අපි වනචාරිනේ. ඒතොර මේ වනචාරින්ට ශිෂ්ටාචාරය කියලා දුන්නේ මහා රාවණයන්ගේ යුගයේ. තාක්ෂණයේ විද්‍යාව මහා රාවණයන් මම වගකීමෙන් කියන්නේ ලොව ප්‍රථම පරමාණු බලය භාවිතා කරේ මහා රාවණයන්. මට ඔප්පු කරන්න යන්නේ මගේ Facebook එකේ link එක දෙන එක විතරයි තියෙන්නේ. මහා රාවණයන් ලොව ප්‍රථම පරමාණු බලය උපයෝගී කරගත්තු මිනිසයා. එහෙම නැත්නම් සිව්හෙළය පරමාණු බලය මම වගකීමෙන් කියන්නේ Facebook එකට log වෙලා ඒකී ශ්‍රී ලංකා මගේ Facebook එකට log වුණාම වැඩි දුර යන්න කලින් මහා රාවණයන්ගේ පරමාණු බල ශක්තිය සාක්ෂි මන් දාලා දෙනවා. සජීවීව දාලා දෙනවා. මට ඕන වෙලාවක ස්පර්ශ කරන්න දෙන්න පුළුවන්. එතන මහා රාවණයන් ලොව ප්‍රථම පරමාණු බලය උපයෝගී කරගත්තු මිනිසයා. සිව්හෙළේ පරමාණු ශක්තිය තිබ්බා. ඒක බීටා ඇන්ටික් NASA විශේෂයෙන් NASA. මම හරි ආසයි NASA එකට කොස්සක් අරන් කොදු කැඩෙනකම් ගහන්න. හේතුව මේ පෘථිවි තලයේ මිනිස්සුන්ට ආරක්ෂා කරන් ජීවත් වෙන්න කිසිම උදව්වක් කරන්නේ නැහැ. අඟහරු ලෝකේ ගෝවා කැරට් හිටවන්න ආදරනවා. හදේ
ඉඩම් වෙන්දේසි කොරන්න කතා කරනවා. මේක ඉඳගෙන මේකට මොකක් වුණත් කමක් නෑ. ග්‍රීන්ලන්තේ අයිස්කඳු දෙදරනුව මේ අපි දෙන්න කතා කරද්දි පුපුරනවා. එකැන ඒවත් දියවෙන්න ළඟයි. උත්තරද්‍රවේ අපි දෙන්න මේ කතා කරනකට කුට්ටිපිටින් අයිස් දියවෙලා මුහුදට වැටෙනවා. එහෙම වුණහම මුහුද ලොකුුණාම මුහුද රලුුණාම මුහුද බරපතල් වුණාම ඉක්මනට යටවෙන්න තියෙන තර්ජිතම දූපත් අතර අපිත් ඉන්නවා. මුන් ඒක ගැන හිතන්නේ. මුන් මේ ලෝකයේ උණුසුම් වෙන එක නවත්ත ගන්න වැඩ කරන්නේ. ඒක නාසා එක එක්සත් ජාතීන්ගේ සන්ධානේ ඔය කියන නේටෝ හමුදාව. නේටෝ හමුදාවටදී මම වගකීමෙන් කියන්නේ මගේ බිඟු බලකාය දරුණුයි. නේටෝ කියන්නේ ආයුධ මගේ බබරු ඇවිස්සුවා. නේටෝ කියන්නේ නේටෝ එකක් දන ගන්න ඕනේ නිසකෝම මගේ බබර තට්ටුවේ. ඒක තමයි ලොවෙත් සබාදහම ඇත්ත. ඒ නිසා ධනුෂ්ක මහත්තයෝ ඔය බදාම තාක්ෂණය විතරක් නෙමෙයි මං කිව්වේ පරමාණු ශක්තිය. මම සාක්ෂි කිව්වනේ මගේ මුහුණු පොතට යන්නේ කියලා ශ්‍රී ලංකා. ඔබතුමයි ලින්ක් එක පොරවන්න දාන්න. හරි. අපි දැන්ට එහෙම උනොත් තාවකාලිකව පොඩි විවේකයක් ගන්නවා. එහෙමද? තාවකාලිකව කියන්නේ ඔබතුමාගේ පෞද්ගලික ප්‍රශ්න ටිකක් තියෙනකොට කොළඹ නිවසේ. ඒකට මේ මාව අල්ලගන්න එපා. ඔබතුමාට මොනවද බැංකු කටයුතු ඒවා ටිකක් තිබෙනවා කොළඹ. ඉතින් ඔබතුමා කාලයක් මේ නවතෙන් ගත්ත. දැන් ඔබතුමා ඒ වැඩවලට යන්න ඕනේ. මම කැමති නෑ ඔබතුමා ඔය කරන වැඩේට. මොකද දවස ගානේ මේ වීඩියෝ එකක් දෙන්න එපයි. අනිවාර්යයෙන්. මේ මිනිස්සු ආදරේනේ අපේ රටට. ඒ අයට දෙන්න ඕනේ. අපේ රාවණ පරපුරට දෙන්න ඕනේ. ඒ සියලු දෙනා වෙනුවෙන්. අහගන්න. දැන් ඔබතුමා ඔය තියෙන වැඩ රාජකාරි කරගෙන කවදද මෙහෙන්නේ නැවත රූගත කිරීම වලට? මට ඕනේ එක මේ කියන්න ඕනේ අපි මේ වීඩියෝ එකේ. අපි තව දින 5ක් 6ක් ඇතුළත අනිවාර්යෙන් ඊළඟ එපිසෝඩ් එක දානවා. නෑ එහෙම බෑ. ප්‍රේක්ෂකයන්ට ඊළඟ සෙනසුරාදා හවස. ඊළඟ සෙනසුරාදා රාත්‍රියේ අපේ එපිසෝඩ් 11. ඒ කියන්නේ 11. Yes. 11 වෙනි කොටස. ඔව්. 11 වෙනි කොටස අපි දෙන්නේ ලබන සෙනසුරාදා රාත්‍රියේ. ඔව්. මම හින්දා නෙමෙයි ඔබ හින්දා දින කීයක විරාමයක්ද අපි ගන්නෙ? දින 5ක විරාමයක් ගන්නවා. අමතක කරන්න එපා. මම මේක වගකීමෙන් කියන්නේ මහා රාවණයන්ගේ ශ්‍රී මුතදේහය ගැන ඕගොල්ලන්ට තියෙන ઈચ્છාබංගත්තේ මට නෑ. මගේ යුනිෆෝම් එක මට දුන්නේ දෙවියෝ. මගේ හැඳුනුම් පොත මට දුන්නේ දෙවියෝ. දෙවියෝ මේ දෙකම මගේ ගලවන්නේ නෑ. ඒ හින්දා මට ඔයාලට තියෙන ઈચ્છාබංගත්තේ නැති වුණාට ඔයාලට තියෙන හදිස්සියත් මට නෑ. හදිස්සිකාරයෝ මං අඳුරනවා. කොමෙන්ට් වලින් මාව අවුස්සලා එහෙම ගන්න බෑ. එහෙම ගන්න බෑ. ඒ වගේම ওই බොරු හීන දකින දේශපාලඥයෝ කිසි කෙනෙක් මට වැඩක් නෑ. දෙවියන්ගේදී මට බේරන්න දෙන්න ඕනේ. මමයි මේ ඔක්කොම රාජධානි 10ම බාරකාරය වෙන්න ඕනේ. ඒක මට රජේ පොරොන්දු වෙන්න ඕනේ. ලෝක උරුමෙන් බැයි නම් මොකක් වුණත් යුනෙස්කෝ වාවත් මන්නඩු කියලා මේවා ගන්න දන්නවා. මේවා මම බාරි තියෙන්න ඕනේ. මේ රාජධානි 10ම මමයි බාර කරු. හේතුව මං හැරෙන්න කවුරුත් මේව බාර ගන්නෑ. මේව රකින්නෑ. පාව දෙනවා. වගකීමෙන් කියන්නේ එහෙම කරන්න නැත්නම් ඒ දේශපාලඥයා ජාතික රූපවාහිනී කොහේ හරි ප්‍රවෘත්ති සාකච්ඡාවකදී කියන්න ඕනේ මහා රාවණ රාජධානි 10 පණමෙන්න ආරක්ෂා කරනවා කියලා. එතකොට මම මේක ඊගෙනාර දෙනවා. එයා කවුරුනොත් මර ගමන්නේ. එහෙම රකින්න කෙනෙකුට හැරෙන්න මම මේක දෙන්නේ නැහැ. ඒක තමයි මගේ ඇත්ත. හේතුව මගේ රටට මං එච්චර ආදරෙයි. මගේ රට පෝසත් වෙන්නේ මහ රාවණයන්ගේ බලමහිමේ. ඔය කාටවත් එහෙම බලමහිමයක් නැහැ. මහ රාවණයන්ගේ බලමහිමේ කාටවත් ගන්න බෑ. දැන් මහ රාවණයන්ගේ බලමහිමේ කාටවත් නසන්නත් බෑ. ලෝකෙතම මේ ඕසෝන් එක බේරගන්න මේ එන්න තියෙන සුනාමි වලින් අපි බේරගන්න ඒ නොයෙක් ජාති වලින් උදව් ගන්න බෙහෙත් ගන්න අපිට ඉතුරු වෙලා තියෙන මහ රාවණ දෙයියෝ. දෙයියන්ගේ පිහිට පමණයි මේ ලෝකෙට තියෙන්නේ. දෙයියෝ විශ්වාස කරන්නේ නැති චණ්ඩි ඉන්නවා නම් මගේ බබර හමුදාව එක්ක ගනුදෙනු කරන්න. ඒකෝර චණ්ඩින් අඳුර ගන්න පුළුවන්. මං මේ පිටියේ වේදිකාව හදලා දෙනවා. සෝබාදහමට අව නැති ඕන කෙනෙක් ඉන්නවා නම් නාසා නේටෝ ඔය ඕන හමුදාවක කෙනෙක් ඉන්නවා නම් ගරිල්ලා ත්‍රස්තවාදී මේ බබරුත් එක්ක සටන් කරන්න ඕනේ. ඒක තමයි නියම අංගම් සටන. මේ බඹරු පැරද්දුවොත් ආන් ඒගොල්ලෝ කියන විදිහට අපි ඉමු. එහෙනම් මේ බඹරු කියන්නේ මේ ලෝකේ පරාගණය කරන සත්තු. මේ මැස්සොත් අපි එක්ක ඉන්නේ. මේ මැස්සොයි බඹරුයි පරාගණය කරේ නැත්තම් මේ ලෝකේ බකල් ගහනවා. ඒ නිසා මේ මැස්සන්ට එරෙහි වෙලා බඹරුන්ට එරෙහි වෙලා අපිට කරන්න පුළුවන් එකක් නැහැ.
එහෙනම් බඹරු මීමැස්සු මහා රාවණ මාලිගාවේ සඳළු තලයේ ඉඳලා මාලිගාවේ ඇතුලේ තියෙන බලතල නිලතල බෙද හෙදකම් අපිට දෙනවා. අමතක කරන්න එපා. ගම්බාර හුරියන් දෙයියෝ ගමින් ගමට වඩින්නේ ඒ සියලු ක්‍රියාකාරකම් වෙන්නේ මං වසර ගණනාවක් තිස්සේ ඇහෙන් දකින නිසා කියන්නේ, දන්න නිසා කියන්නේ. හොඳින් මේ නියම් ගම්දුර කියන මේ මාලිගා පර්යන්තේ ඉඳලා සඳුළු තලේ මං දකින්න එතනින් එලි පිට වෙනවා. මෙතනින් එලි පිට වෙනවා. ඔව් විහිදෙනවා. ඉතින් මට පේන විදිහට ඒක තව අයට පෙන්වන්නත් මට හැකියාව තියෙනවා. සමහර කියනවා දේවතයිලි කියලා. මං ඒව දන්නේ. ඒ සමහරු කියන්නේ මෙතනින් එලි පිට වෙනකොට මට ඒක මෙතන තියලා කෙනෙකුට පෙන්නලා රුපියල් 800ක් විතර ගත්තා කි. මොකද දෙවියෝ වඩිනවා දකින්න. දැන් මම කියන්නේ සියලු ගම්නියම් වල මේ සියලු ගම්මාන වල සැරිසරන ගම්බාර දෙවියෝ. දෙවියෝ. ඕනෑ දෙවියෝ නැත්නම් මහ රාවණ. ඔව් මේ දේවතාවුන් දකින්නගෙන සියලුම එලි මෙතනින් තමයි නිකුත් වෙන්නේ. මම දන්න විදිහට නියම් ගම්දොර කියන්නේ ඒකයි. මේක ඇතුලෙන් තමයි බලේ විහිදුවන්නේ. බඹරුත් එතනමයි ඉන්නේ. අර කාලතුවක්කුව ගැන හිතන්න තියෙන කට්ටියට ගොඩක් ජාති. ඔය කාලතුවක්කුව ඕක කළු ගලක් මේ කළු ගලක් බටර් කරලා මැද්දට අලෝලානේ ඔය එහෙම හිතතැකි හිතනවනේ ඕක. මාත්‍යෝ වොට් 33000 කරන්ට් එක පේනවද? පේනවද? අල්ලලා ඔනේ බලන්න. බලමුනේ. එහෙනම් ඇති. ආයිබෝ ආයිබෝ.